අයිබෝවන් ඔයාලට මම අද ඕනම කෑමක් YouTube channel එක තුලින් ඔයාලට කියලා දෙන්න හදන්නේ පාන් පිටි වලින් කොහොමද ලේසියෙන්ම උළුඳු වඩේ හදාගන්නේ කියලා. උළුඳු පිටි නැතුව අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මුලින්ම ඊස් ටිකක් අරන් තියෙනවා. මම ඒ ටික පාන් පිටියකටම දාගන්නවා. ඊට පස්සේ බීලුණු කපාගෙන තියෙනවා. බීලුණු ටිකත් ඒකටම දාගන්නවා. ඊට පස්සේ අවු මිරිස් කාර පිංචා හීනෙට ලියාගෙන තියෙනවා. මේ ටිකත් පාන් පිටියකටම අපි මෙහෙම දාගමු. ඊපස්සේ කහ කුඩු ටිකක්, ලුණු කුඩු අවශ්‍ය ප්‍රමාණයට දාගන්න, කෑලි මිරිස් කුඩු ටිකක්, අපි දැන් මේක හොඳින් කවලම් කරගමු වතුර පොඩ එකතු කරගෙන. අතේ ඇලෙන්නේ නැති වෙන ගානට හොඳට කවලම් කරගමු. පිටි ටික හොඳට අනාගත්තා. දැන් මෙහෙම අතේ ඇලෙනවා නම් ඔයාලා මේකට පොල් තෙල් ටිකක් එකතු කරගන්න. දැන් මේකට පොල් තෙල් ටිකක් එකතු කරලා ආයෙත් මේක හොඳින් අනා ගන්නවා. එතකොට අතේ ඇලෙන්නේ නැහැ. ඊට පස්සේ අපි මේක හොඳින් අනාගෙන විනාඩි 20ක් විතර වහලා පිපෙන්න තියමු. ඊට පස්සේ තමයි අපි උළුඳු වඩේ ටික හදාගන්නේ. දැන් මම යාළුවනේ උළුඳු වඩේ ටික හදාගෙන ඉවරයි. මම ඔයාලට ටිකක් කඩලා පෙන්නන්නම් මැද කොහොමද කියලා. මැද හොඳට තැම්බිලා හොඳට තියෙනවා. ඔයාලත් මේ වගේ ගෙදරදී හදලා බලන්න. හරිම රසයි. තේ බොන වෙලාවට හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. ඔයාලා මගේ ඕනම කෑමක් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. මගේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට like එකක් දාලා ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් සුබ දවසක්.